සාධු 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 කියා වැන්දෙන්, දැහත් වැන්දෙන්, දහොත් නගා වැන්දෙන්, පසඟ පිහිටුවා වැන්දෙන්, උරුවත් නూరు කර වැන්දෙන්, නూరుවත් උරු කර වැන්දෙන්, තෙත වරම් පස්වාන් දහසකට මේ ශ්‍රී ලංකා දීපය පුරා තෙත බල පතුරවමින් රුහුණු කතරගමට අධිග්‍රෝහිත වූ කතරගම කන්ද ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට මා විසින් මේ කරන ලද කන්නලව්ව දිව කනින් නසා දිව නෙතින් බලා පිනට පිහිට වෙනවායි, පින් ගන්නවායි, සකල අභිමතාර්ථයන් මුදුන්පත් කර දෙනවායි, සෙත්ස ගතනවායි. තවද ඔබ වහන්සේ කතරගම කන්දට, මහා කතරගමට, කුඩා කතරගමට, සෙල්ල කතරගමට, මඩන්දුවට, මැණික් ගංගාවට, වැඩහිටි කන්දට, වල්ලි මාතාවට, මුතුකුඩයට, කුළු අරක් ගාල්ට, මී අරක් ගාල්ට, ගෝනරලට, මුවරැලට, රණ මයුර වාහනයට, ත්‍රික කෝවිලට, කුට්ටියාරාමයට, මුන්නේස්සරමට, වෑනහත් පත්තුවට, වලවේ ගංගාවට, මැණික් ගංගාවට, කිරිවෙහෙර වහන්සේට, දිවැස්සලාවට වදාරනවා සත්‍යවාදී නම් සැබෑවී නම් තවද යකඩ උළු දහසක්, ලෝහ උළු දහසක්, රිදී උළු දහසක් නිවෙන අතුරේදී මුහුදු කර දියවල්ලේ දිවැස්සලාවට වදාරනවා සත්‍යවාදී නම් සැබෑවී නම් පස්වාන් දහසකට ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට දොස් නගා වැඳ නමස්කාර කර කියා සිටුනේ. ඔබ වහන්සේගේ ගැති ආවන මා විසින් මේ ලබන්නා වූ 2026 නව වසර රටවාසී ලෝකවාසී සියලුම මනුස්ස වර්ගයාටම සෙතක් ශාන්තියක් යහපතක් අභිවෘද්ධියක් සලසා දී ඔවුන් සියලුම මනුස්සයන්ට වැද වැළඳ තිබෙන්නා වූ 890ක් රෝග 90ක් ව්‍යාධි 208ක් අන්තරාවන්ද අඬ මින කොඩි වින ආදී හෝනියම් මැස්සා කටවා හෝ ආඩෝ ඇඬියාවන්ද යක්ෂ ප්‍රේත පිශාච කුම්භාණ්ඩ බහිරවාදී අමනුෂ්‍යයන්ගෙන් හට ගන්නා වූ අමනුෂ්‍ය රෝගයන්ද සතුරු කරදර මාරක බාධක ඒ රාෂ්ටක යන්ද නවග්‍රහයන්ගෙන් හට ගන්නා වූ රවි චන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර රණි රාහු කේතු යන නවග්‍රහයන්ගෙන් හට ගන්නා වූ ඒ අපල උපද්‍රවයන්ද හිරු දුටු අඳුර සේ වියත විಧ್වංසනය කරවා දී මේ ශ්‍රී ලංකා දීපේ ජීවත් වෙන්නා වූ සියලුම දෙනාටත් සියලුම මනුස්ස වර්ගයාටත් මේ ශ්‍රී ලංකා දීපයෙන් බැහැරව විදේශගතව ජීවත් වෙන්නා වූ සියලුම ගැතියන්ටත් ලෙඩ දුක් කරදර සියල්ලක්ම දුරින් භූත කරවා දී හිරු දුටු අඳුර සේ විහත විಧ್වංසනය කරවා දී සෙතක් ශාන්තියක් යහපතක් අභිවෘද්ධියක් සලසා දී ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට පින් අනුමෝදන් කරන්න සේ කරගන්නා වූ සේක. තවද ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට මේ පින් අනුමෝදන් කරන අතර මේ ආතුරයාණන් සිටි විසිනුත් මා විසිනුත් මේ කරන්නා වූ සියලු කුසල සම්භාරයන් ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට අනුමෝදන් කිරීමෙන් ඔබ වහන්සේ මතු සංසාරයේ ප්‍රාර්ථනීය වූ බෝධියක් වේ නම් ඒ බුදුපසේ බුදුමහා රහතුන් වහන්සේලා නිවී සැනසී පැමිණ වදාළ ශාන්ත ප්‍රණීත අමා මහ නිර්වාණ සම්පත්තිය ලබා ගැනීමට මේ පින් හේතු වේවා වාසනාව වේවා අනුමෝදන් වේවා. ඔබ වහන්සේගේ ශ්‍රී නාමයෙන් ආයෝ වේවා ආයෝ වේවා ආයෝ වේවා..